සූදානම් පිතිකරු ආරම්භ කරන්න. ජගත් ප්‍රථම පන්දුව තුළම අංගන පහරක් එල්ල කරා මිඩ් කලාපයෙන් ලකුණු 6යි. නතර කරන්නට හැකියාවක් නෑ. ඔව් ප්‍රබල උත්සාහයක නිරත වූ අතේ ඵලදායී නොවන උත්සාහයක් ඔබ දන්නවා ක්‍රිකට් ක්‍රීඩාව තුළ පිටියේ සිට පන්දුව නතර කරන්න පුළුවන් සීමාව එන්නේ පිටට ගොස් පන්දුව නතර කරන්නට හැකියාවක් නෑ නිසා එතරම් ඵලයක් නොමැති උත්සාහයක නිරත වූ එක් ඒ ලකුණු 6කින් සිය ලකුණු ලබා ගැනීම ආරම්භ කරේ මధుරංග ටෙරෙව්. ලකුණු 6 ප්‍රධාන ලකුණු පුවරුව. අලංකාර පොල් පහරක්. දැන් ජගත් තරඟයට හොඳින් නවතිනවා. සිහින් සිරුරක් තිබෙන උස් ඇති පිතිකරුවා ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි. ජගත් සිය පිත්තේ නගන හය පහරවල් දෙකක් එල්ල කරමින් මේ තරඟයට හොඳ ප්‍රවේශයක් ලබා ගත්තේ ප්‍රතිවාදී යුනියන් බැංක් ක්‍රීඩකයින් එරෙහිව ලකුණු 12යි. තවත් හරියටම මේ තරඟය ජය ගන්නට ලකුණු 49 ඉලක්කයක් හඹා යා යුතුයි පන්දු 18ක් තුල. ඒ අනුව බොහෝ අයවලුන් මේ උදව් උපකාරයේ තරඟ සංවිධානය කිරීම පිළිබඳව අප ඔවුන්ට ස්තුතිය පුද කළ යුතුයි. තවත් දර්ශනීය පොල් පහරක් ලකුණු 6යි. ලකුණු 6 සමගම දැන් ලකුණු පුවරුව 18 දක්වා වැඩි කරගෙන තිබෙනවා ජගත්ගේ පිත්තෙන්. දැන් තරමක ඉඟියක් පළ කරා ප්‍රතිවාදී යුනියන් බැංක් කණ්ඩායම ලබාගත් ලකුණු 30 ඉක්මනින්ම හඹා යන්නට තමන්ට හැකියාවක් තිබෙනවා. අග පිටෙන් ඉඟියක් පළ කරේ ජගත් කෙසේ වෙතත් තවත් මේ තරගයේ ජය ගන්නට ලකුණු 43ක් අවශ්‍යයි. පන්දු 17ක් ඉදිරි වී තිබෙනවා මේ ලකුණු 43 ලබා ගන්නට. අනුව පන්දුවක් ඉල්ලා සිටියේ දැන් අපේ ක්‍රීඩා ලෝලී හිතවතුනි කෙසේ වෙතත් තරගය ආරම්භ කළා ප්‍රධාන ලකුණු පුවරුව 18යි ප්‍රිය ක්‍රීඩා ලෝලී හිතවතුනි. ලකුණු තත්ත්වය 18 දක්වා වැඩි කරගෙන තිබෙනවා. සූදානම් දර්ශනීය ලොෆ්ට් ටර්න් රයිට් පහරක් අවකාශ දෙසින් ලකුණු 6යි. පිට පිටම හයේ පහරවල් හතරක් එල්ල කරමින් දැන් තරගයට හොඳ ආරම්භයක්.